අයිබෝවන් Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ආලව පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ වගේ කේක් ලෙවල් එකක් අපි කොහොමද නිවැරදිව පාවිච්චි කරන්නේ කියලා. ඉතින් ඔයාලා දන්නවනේ මේ වගේ කේක් ලෙවල් එකක් අපි මොකටද පාවිච්චි කරන්නේ කියලා. සාමාන්‍යයෙන් අපි කේක් එකක් සෑන්ඩ්විච් කරනකොට කේක් එක කොටස් දෙකකට නැත්නම් ඊට වැඩි ප්‍රමාණයකට කපා ගන්නවා. ඉතින් එතකොට අපිට දැටි සහිත පීයක් උනත් භාවිතා කරන්න පුළුවන්. හැබැයි එහෙම වුණාම සමහරක් වෙලාවට කේක් එක අපිට එක සමානවම කපා ගන්න බැරි වෙනවා. එක පැත්තක් උස වෙනවා, එක පැත්තක් කොට වෙනවා. ඉතින් මේ ගැටලුව මගහැරව ගන්න ඔයාලට මේ වගේ කේක් ලෙවල් එකක් භාවිතා කරන්න පුළුවන්. සමහරක් වෙලාවට ඔයාලා මූණ දීලා ඇති කේක් එක ඩෙකොරේට් කරලා ඉවරුනාට පස්සේ කේක් එකේ එක පැත්තක් උසයි එක පැත්තක් කොටයි වගේ පේනවා. ඉතින් මෙහෙම වෙන්නේ අපි කේක් එක හරි සමානවම කපාගත්තේ නැති වුනහම. මේ වගේ කේක් ලෙවල් එකක් භාවිතා කරොත් අපිට ඉතාමත් ලේසියෙන් ඒ ගැටලුව මගහරවා ගන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා නිවැරදිව කොහොමද මේ වගේ කේක් ලෙවල් එකක් භාවිතා කරන්න කියලා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ කේක් ලෙවල් එක භාවිතා කරන්න කියලා. මම භාවිතා කරන්නේ විල්ටන් බ්‍රෑන්ඩ් එකේ කේක් ලෙවල් එකක්. ඉතින් ඔයාලට ඕනම කේක් ලෙවල් එකක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඉතාමත්ම පහසුවෙන් ඔයාලට මේ වගේ කේක් ලෙවල් එකක් ඕනම කේක් බඩු කඩයකින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට පේනවා ඇති කේක් ලෙවල් එකේ මේ විදියට නම්බර්ස් ගහලා තියෙනවා. ඉතින් මේ විදියට පැති දෙකේම නම්බර්ස් ගහලා තියෙනවා. ඒ වගේම මේ වගේ හීනි කම්බියකුත් තියෙනවා. මේ කම්බිය ආධාරයෙන් තමයි අපි කේක් එක කපන්නේ. ඉතින් මේ නම්බර භාවිතා කරලා මේ කම්බිය ඔයාලට එක සමාන උසින් හදා ගැනීමේ හැකියාව තියෙනවා. මේ විදියට කම්බිය කෙලින් ඔයාලට හදා ගන්න පුළුවන්. එක පැත්තක කම්බිය ඔයාලා නම්බර 2 තිබ්බොත් අනිත් පැත්තේ කම්බියත් ඔයාලා නම්බර 2 හදන්න ඕනේ. ඒ වගේම එක පැත්තක කම්බිය ඔයාලා නම්බර 5 තිබ්බොත් අනිත් පැත්තත් ඔයාලා නම්බර 5 තියන්න ඕනේ. ඉතින් මේ විදියට ඔයාට අවශ්‍ය උස ප්‍රමාණය අනුව දෙපැත්තම ඔයාට එක සමානව හදා ගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් මතක තියාගන්න ඕනේ අපි කේක් එකක් ලෙවල් කරනකොට මේ වගේ සමාන්තර මතු පිටක තියලා තමයි ලෙවල් කරන්න ඕනේ. ලෙවල් එකේ එක පැත්තක් උඩින් අනිත් පැත්ත පහතින් තියලා අපි කේක් එක ලෙවල් කරන්නේ නැහැ. එතකොට කේක් එක ඇදේට තමයි කැපෙන්නේ. ඉතින් පුළුවන් තරම් මේ වගේ සමතලා මතු පිටක තමයි ඔයාලා කේක් එක ලෙවල් කරන්න ඕනේ. ඒ වගේම තවත් විශේෂ දෙයක් තමයි ඔයාලා මේ වගේ කේක් ලෙවල් එකක් භාවිතා කරනවා නම් ඔයාලට පේනවනේ කළු පාට කොපු එකක් තියෙනවා යට. ඉතින් ඒ තියෙන්නේ අපි භාවිතා කරන මතු පිට හීරෙන්නේ නැති වෙන්න. රබර් වලින් තමයි මේ කොපු දෙක හදලා තියෙන්නේ. සමහරක් වෙලාවට එක කොපුවක් නැති වෙන අවස්ථාවලුත් තියෙනවා. ඒ වගේ වෙලාවට අනිත් කොපුවත් ගලවලා දාලා තමයි ඔයාලා කේක් එක ලෙවල් කරන්න ඕනේ. එහෙම නැත්නම් කේක් ලෙවල් එක භාවිතා කරත් ඔයාලට කේක් එක සමානව කපා ගන්න බැරි වෙනවා. අද මම ග්‍රෑම් 500 කේක් එකක් තමයි ලෙවල් කරගන්න හදන්නේ. මුලින්ම උඩ කොටස මේ විදිහට කපා ගන්න ඕනේ. ඉතින් මට අවශ්‍ය ප්‍රමාණය බලලා දෙපැත්තෙන්ම මම එක සමානව කම්බිය හදා ගන්නවා. ඉතින් ඔයාලට කේක් ලෙවල් එකේ එක පැත්තක් ඇඟට තද කරගත්තාම කම්බිය ඉතාමත් ලේසියෙන් හසුරුව ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මම දෙපැත්තම එකම සමාන විදියට හදාගත්තා. මට කේක් එක තව පොඩ්ඩක් පල්ලෙහෙන් කපා ගන්න ඕනේ. ඉතින් ඒක නිසා එක කට්ටයක් මම මේ විදියට පල්ලෙහාට දානවා. දෙපැත්තෙන්ම මම එක සමාන විදියට කම්බිය හදාගත්තා. ලෙවල් එක මේ විදියට මට අවශ්‍ය ප්‍රමාණයට හදාගත්තට පස්සේ මේ වගේ එක සමාන මතු පිටක් උඩින් මම ලෙවල් එක තියාගන්නවා. ඉතින් මේ විදියට උඩින් ඔයා කේක් එක අල්ල ගන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ හිමින් සැරේ ඇදගෙන එන්න. ඔයා කේක් එක අන්තිම හරියට එනකොට ඇඟිලි දෙක තියලා මේ වගේ කපලා ඉවර කරගන්න. ඉතින් මේ විදියට එක සමාන විදියට අපිට කේක් එක කපා ගන්න පුළුවන්. දැන් උඩ කොටස කපලා ඉවත් කරාට පස්සේ මම මේ කේක් එක සමාන කොටස් දෙකකට තමයි කපා ගන්න හදන්නේ. ඉතින් ඒක නිසා මම කේක් එක ළඟින් මේ විදියට ලෙවල් එක තියලා මට අවශ්‍ය උස ප්‍රමාණය දෙපැත්තෙන්ම මේ විදියට හදා ගන්නවා.
ඔයාලට පේනවනේ කේක් එක ලෙවල් වෙනකොට ලෙවල් එකේ කොන් දෙකම හොඳින් මේසේ ඇතිල් වෙන්න ඕනේ. එක පැත්තක්වත් ඉස්සෙන්න බෑ. එහෙම වුණොත් කේක් එක ලෙවල් එකට කැපෙන්නේ නැහැ. ඉතින් මේ වගේ අපිට කේක් එක එකම සමාන උසින් කපා ගන්න පුළුවන්. මම ඔයාලට තව සැරයක් පැහැදිලි කරලා දෙන්නම්. හොඳින් බලා ගන්න. මුලින්ම කේක් එක කැපෙන්න ඕන උස ප්‍රමාණය අනුව ලෙවල් එකේ පැති දෙකම එක සමාන විදියට මේ වගේ මම හදා ගන්නවා. ඉතින් ඔයාලා ලෙවල් එකේ එක කොනක් ඔයාගේ ඇඟට තද කරගන්න. එතකොට ඊටමත් ලේසියෙන් කම්බිය එහා මෙහා කිරීමේ හැකියාව තියෙනවා. මේ විදියට කම්බියේ කොන් දෙකම එකම උසින් හදාගත්තට පස්සේ මම කේක් එක උඩින් මේ විදියට අත තියලා මේසේ මත ඇතිල් වෙන විදියට තමයි ලෙවල් එක මේ විදියට අරගෙන යන්නේ. ඊට පස්සේ කේක් එකේ කොනින් මේ වගේ ඇඟිලි දෙක තියලා තමයි කපලා ඉවර කරගන්න ඕනේ. ඊට පස්සේ මම කේක් එකේ ඉතුරු කොටස එක සමාන කොටස් දෙකකට කපා ගන්නවා. දැන් මේ විදියට මට අවශ්‍ය උස ප්‍රමාණය හදාගෙන කේක් එක උඩින් අත තියලා මම ලෙවල් කේක් එක හරහා මේ විදියට අරගෙන යනවා. ඉතින් යාළුවනේ මේ වගේ කේක් ලෙවල් එකක් භාවිතා කරාම ඉතාමත් ලස්සනට නීට් එකට ඔයාලට කේක් එක කොටස් වලට කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ කේක් ලෙවල් එකක් භාවිතා කරලා බලන්න. ඔයාලට තියෙන ගොඩාක් ගැටලු වලට විසඳුම් ලැබේවි. එහෙනම් ඉතින් මේ වීඩියෝ එකෙනුත් ඔයාලට ප්‍රයෝජනවත් දෙයක් ඉගෙන ගන්න ලැබෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. Cakenshapes YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්නවට ඔයාලට බොහොම ස්තුතියි. එහෙනම් ඉතින් තවත් කෙනෙක්ට බලා ගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.